මට්ටම්. බලු ගැලවෙනවා. මේක මුතිය මේ. හරියට ඉඳපන්කෝ. ආ දෙන්න පාළුව හිතා. ඔය ඉන්නකෝ. එල්ලොල්ලෝ එපා. කතා කරනවා. පාඩු හිටා. නැගලා ඈ? එපා. ඔය හැදෙන්නෙත් නෑ බං. ඒ මොකද කියන්නේ බෝල පාරක්වත් ගහන්න යන්න. බෝල පාරක් නේ. යන්න කියන්නේ. යන්න. යා. යන්න. එලා යන්න. යා යා. යන්න. ඔයා යන්න නෙවෙයි යන්න. ඈ? යන්න. යයි යන් බලන් අරු වෙනවා කියලා. ඒ ඒ කෝල් එකේ එබලේ ඉඳන් බං. උඹ එනවා යන්න බෝල පාරක් දැන් පැය ගාණක් තිස්සේ උඹ කෝල් එකේ බං. අර අරුගෙන් අහන් එනවද කියලා? ඒ උඹ එනවා යන්න. එනවද? බෝල ගහන්නේ පොඩ්ඩක් ඉන්න සුදු අම්මෝ. උඹලා යමන්කෝ මං එන්න. අන්තිම බෝල් ටික ගහද්දි මං එන. උඹලා දන්නවනේ මං ගැන. මං එන. වැඩක් නෑ වැඩක් නෑ බං. නෑ බං උඹ එන්නේ නෑ නේ බං. මොකද බං කරන්නේ හැමදාම ඔහොමයි බං. උඹ උඹ සුදු අම්මියත් එක්ක හිටපන්. කියලා වැඩක් නෑ උඹත් හිටන් පාඩු වෙනවා. යන්කෝ. අපි යන්න බෝල පාරක්. අපි යන්න බෝල පාරක් ගහන්න. නෑ නෑ. මොකද්ද කියන්නේ? කොහෙද යන්නේ? මේ ක්‍රීඩා පිටිය මොනවා ගහලාද මන් දන්නේ නෑ. වැඩක් නෑ කතා කරලා බං. හරි හරි බං උඹලා යමන්කෝ මං එන්න. උඹලා දන්නවනේ මං ගැන. මං එනවා බං උඹලා යමන්කෝ. හෙලෝ. පිස්සු සුදු අම්මේ මං ඔයාව දාලා යනවද? බං මොකද කරන්නේ? අද ගෙනාවා ඕ ලීක් ඈ. අද ගෙනාවා. මේ ඒ ඒ අද එල්ලි වෙනකන් ගහනවා ඇවි. අද එල්ලි වෙනකන්. එල්ලි එල්ලි වෙනකන් ගන්න කතා කරනවා පැකට් එක. ඔව් මේ පලයන්. අද ගෙනාවා. ඔව් මේ පලයන් හැමදාම. පලයන්. ඈ බඩ ඉවරයි. වැඩක් නෑ බං මේ කවුරු විතරයි බං. ඒ කාගේද බං ඒ බඩු? මේ සුදු අම්මියෝ. තියාගනි. කවුද? මේ අරෝ ගියා. යන්න බං වරේ. සුදු අම්මියෝ පලයන්. ඌ කියන්න බා. මගේ ඇඟට ටෝන් එකක් ඇවිල්ලා. මූ දඟලනවා. පාළුවේ හිටන්. මේ අනේ. ඒ ඒ ඒ පාළුවේ හිටන්. මේ මට මුව දකිද්දි හිනා යනවා බං. යනවා. මේ අඩෝ ඔය කබර යන්න නියුන් ගන්නවා. ලොල්ලා මල්ලි. ඒ ඒ ලොල්ලා මල්ලි කියන්නේ බෑ. ඒ රණ්ඩු වෙන්න බෑ. මේ යන් කෑ ගන්න බං. අපි දැන් මෙතන ඉන්න ඕනේ. ඉන්නවා තමයි පේන්නේ නැද්ද? ගෙදර යන්නේ නෑ. අද මේ ඒ ඕල් අම්මා සුදු අම්මා ඕල් එක. හරි කවුද? සුදු අම්මියා? යනවද? හෙලෝ සුදු අම්මියා. නේද අපිට? සුදු අම්මියා. ඔව් මං ටවුන් එකට එනවා දැන්. මං එනවා. ආපං දැන් ඊයේ බිව්වනේ. හරි. ඊට කලින් දැන් ක්‍රිකට් ගැහුවනේ. දැන් හෙට කොහෙද මොකද බං වොලිබෝල් ගැහුවේ? දැන් හෙට මොකද කරන්නේ? ගාවන් කවුරුන් හරි අපි අපි ට්‍රිප් එකක් යන්න. අන්න වැඩේ. කොහේ හරි යන්න බං. කොහෙද යන් කොහේ හරි යන්ද? හැබැයි උඹ ඉන්නවා. කියන්නේ ට්‍රිප් ඌවත් යන්න එක්ක යන්නේ. ඌවත් එක්ක යන්න. යන්න ඔය කතා කරගන්න. ඇඟට අමාරුයි බං. වරෙන්. කතා කරන්නේ. කතා කරගෙන ඉන්න. මේ අහන්නකෝ. මං දැන් මේ උඹ කියන දේ අහලා යන්නේ ඌ එක්කන් ඉන්න හරිද? ඔය කිව්වට ඕක ඇයි බං? මොනවාද මේ බාට හැමදේම කවුද? ඔය ඇයිද කියන්නේ උඹ? අනේ බාටයක් බං. ඈ බාටයක්. එයිනේ. ඇයිද කියන්නේ? අවුලක් නෑ. ඔය දැන් උඹ කියන නම් තමයි යන්නේ. දැන් මොකක් හරි කියන්නත් බෑ බං දෙන්න. කියන්නත් බෑ. හරි හරි. යමන්කෝ අපි යමන්කෝ. ඒ නෑ බං. අම්මෝ බං මොකද බං? නිදා ගන්නත් නෑ. ඇයි බං? අපි ට්‍රිප් එකක් යනවා හරිද? උඹ එනවද කියහන්කෝ. උඹ එනවද? අනිවාර්යෙන් එනවනේ. ආයේ සුදු අම්මියා සුදු අම්මියා කියන්න බං උඹ අනිවාර්යෙන් එන්න ඕනේ. එනවද? සුදු අම්මියා කෝල් කියන්න බෑ. ඔව් ඈ. හරි හරි බං එනවා උඹලා දන්නවනේ මං එනවා බං. හවස වරෙල්ලකෝ. මොන සුදු අම්මිලාද බං මං එනවා අනිවාර්යෙන්. හරි දැන් මොකද? අරු එන්නේ අවුවත් කරයි හරිද? මේ අරු අද එයිද බං? තමයි කියාපු අරු එයිද කියලා මම දන්නේ නෑ හරිද? මූ කිව්වනේ එනවා කියලා. මේ ආවේ නැත්තම් උට ගහමු එදා වගේ. ගානේ හොඳ වැඩක් කරනවා මං ඉඳාම යමන්. අද නම් ට්‍රිප් එක යන්න කියාපු දවස. කියාපු දවස බලහන් අවුව. බ්‍රයිට්නස් අඩු ගන්න ඕන බං. ඒ නේද බං? සුදු අම්මියා සුදු අම්මියා සුදු අම්මියා නේද බං? ධනක කඩන්න කලින් නැගිට බං. නැද්ද බං? සුදු අම්මියා සුදු අම්මියා මේ කොහෙද? නැද්ද බං බං? බඩු ඉන්නවා. මූ කොහෙද දන්නේ නෑ නේද? කොහෙ ගියාද දන්නේ නෑ නේ? ඔය කොල්ලා. ලැට් එකේ. ලැට් එකේ? මූ කියලා වැඩක් නෑ බං. ලැට් එකේ ට්‍රිප් එක යන්න ලැට් ලැට් එකේ. සුදු අම්මියා බඩ යනවා බං. සුදු අම්මියා. හෙලෝ සුදු අම්මියා. මං කාමරේ ඉන්නේ. මොකද කරන්නේ? මං කෑවද? නෑ නේ දැන් නැගිට්ටනේ. එපා යකෝ. ආ උඹ එන්නේ නැද්ද බං? මේ ට්‍රිප් එක නේ බං. මට එන්න වෙන්නේ නෑ බං. උඹලා යමන්කෝ. මං වෙන දවසක එන්නම් යන්න කොහේ හරි. එන්න වෙන්නේ නෑ බං. සුදු අම්මියත් එක්ක රණ්ඩු වුණා බං. දැන් උඹ එන්න බෑද කියන්නේ? එන්න බෑද කියන්නේ බං? ආ. මොකද්ද? එන්න බෑනේ. මං ඒක ආ. එදත් අපිට කරා. හරිද? දොර වහන කරන වැඩක් කරා. හරිද? මනුස්ස බය වෙනවා හරිද? ඔය පුදුම ගඳක් තියෙන්නේ බං. බලු වැඩ කරන්න එපා බං මොකද්ද බං? බලු වැඩ කරන්න එපා. බලු වැඩ කරන්න බලයන් බං යන්න. ඒ ගියේ ඉඳලා ට්‍රිප් එකට කියන්නේ. ඒ ඒ.